හායි යාළුවනේ, මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක් සුබ උදෑසනක් වේවා. ඉතින් මගේ යාළුවනේ 2026 මේ ලැබන්නා වූ මේ අවුරුද්ද ලක්වාසී ලෝවාසී මගේ හැම යාළුවෙකුටම හැම දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න ඕනේ. ඔයාලා දැක්කනේ ඉතින් අපේ චූටි කෑම මේසේ. මුං ඇට කිරිබත් හදලා ලුණු මිරිසුයි කෙසෙල් ගෙඩියි දොදොලුයි විතරයි ඉතින් අපේ පුංචි කෑම මේසේ තිබ්බේ. ඊට පස්සේ ඉතින් ඉස්සෙල්ලාම අපි ගියා කිරි ආරත් අරගෙන උදේම බෝධියට. නමෝ තස්ස භගවතෝ අරහතෝ අද ඉතින් ගොඩාක් අය බෝධියට ඇවිල්ලා හිටියා. ඉතින් අපි බෝධියට ගිහිල්ලා කිරි ආහාර පූජා කරලා පහන් පත්තු කරලා බුදුන් වැඳා. ඉතින් මං ප්‍රාර්ථනා කරනවා ඔයාලා කිසිම කෙනෙකුට කිසිම ලෙඩක් දුකක් අසනීපයක් කරදරයක් වෙන්න එපා. ඔයාලා හැමෝගෙම හිත් සතුටින්ම පිරෙන්න ඕනේ. ඔන්න ඉතින් 2026 ජනවාරි පළවෙනිදා මම ඉස්සෙල්ලාම කරපු පළවෙනි ව්ලොග් එක මේක. ඉතින් යාළුවනේ මං අදට ගිහින් එන්නම්. ආයෙත් දවසක ව්ලොග් එකකින් ඔයාලා හම්බ වෙන්න එනකන් ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න. ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙයි. මං ගොඩාක් ආදරෙන් ඉල්ලනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න කියලා. එහෙනම් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා ඔයාලා හැමෝටම. රාජේන පත්තුං සම්මුත්තමං පූජේමි බෝධි රාජානං තේන සාදරං සේවිතුං රාජේන.